බං ඔය ඔතන කරන්න එක නෙවෙයි ආ නැහැ බං මේ කූඹියක් කඩලා බං පෙත්තව බේර ගන්න ඕයි සමාජයේ විහිළුවක් වෙන්න එපා උඹලව වතුර කරන්න කූඹියක් කනවද බං මේ උඹලා බේර ගන්න කින කොහෙද බං තියෙන්නේ හ පාවට පින දෙන්න බෑනේ බං උඹ පලයන් උඹේ පාඩුවේ මේ කෝපේ බේරගත්ත කියලා උඹට වැඩකුත් නෑ රටට වැඩකුත් නෑ උඹලා වැඩක් බලාගෙන මේ පලයන් බං යන්න ඔය වෙන වැඩක් කරගනි මචං මොඩියුල් එක කතා කරලා පලක් නැති දේන කාල්නාස්ති ගන්න තු මෙන්න මේ හිතාම් බං කතා කරලා වැඩක් නෑ ඔබෝය නැති කරගන්න යන්නේ කල්ප ගානක් පෙරු පුරන ලබාගත් ඉතුම් පුරුෂ ආත්මභාවයක් හන්දදානි වික්කවේ ආමන්තයාමි යෝවය ධම්මා සංකාරා අපමාදේන සම්පාදේන මහණෙනි සියලු සංස්කාරයන් ඇසෙන සුලිය නොපමාව කුසල් දහමේ යෙදෙන මේ තමයි අවසාන බුද්ධ වචනය මම අඩුවයිසින් නියදුනා තමයි නමුත් අද මම මහේ ශාක්‍ය දෙවියරෙක් වෙලා පත්තිය ලබලා තියෙනවා මතක තියාගන්න ඔබ ඉපදිලා ඉන්නේ බුද්ධෝත්පාද කාලයක පුළුවන් තරම් පින්කම් කුසල් දහම් වඩන්න මිනිසුන්ගේ වචනයක ගැටෙන්න යන්න එපා සසර ගමන කෙටි කරගන්න පුළුවන් තරම් කුසල් දහම් වඩන්න මාමෙන් සුගතිගාමි සම්පත්තිය ලබන්නේ නියසිලකටගත් පස් පිටක් තරම් ඊටාම සුළු ප්‍රමාණයක් විතරයි පුළුවන් තරම් ආශාවන් ඇලීම් ගැටීම් නැති කරගන්න ලොව ඇති එකම සුවය නිවන් සුවේ පමණයි මෝඩ තීරණ ගන්න එපා මේ මා කරුණාවෙන් ඔබ වෙත එවන ලද අඩක් පමණයි सत शोक गंगा नुमे करुणा